ලන්දේසේ යුද්ධයට යන්න කලින් බය නැති කරගන්න ඩච් කරේජ් එක බිව්ව හැටි මැලේරියාවට බෙහෙතක් විදිහට ජින් ඇන්ඩ් ටොනික් හදන හැටි මම කිව්වා. ඒ වීඩියෝ එකට ඔයාලගේ පට්ටම් ප්‍රතිචාරයක් ලැබුණා. හැබැයි මම අද කියන්න යන්නේ ඒකට වඩා මාර්ම කතාවක්. ඔයාලා දන්නවද? ලෝකේ ඉන්න මුදු මංකොල්ලකාරයෝ රම්බොන්නත් කලින් ලෝකේ සුද්ධෝ විස්කි හොයාගන්නත් කලින් මුළු ලෝකෙම හොල්ලපු ලෝකේ පරණම මධ්‍යසාරයක් තියෙනවා කියලා. ඒ තමයි අපේ ලංකාවේ වෙල්කම් බෑක් ටු චයිනීස් ඩයරි. අපි අද රිවිව් කරන්න යන්නේ ලංකාවේ තියෙන තවත් ලෝ බජට් බෝතලයක්. ඒ තමයි Acme ස්පෙෂල් බ්ලෙන්ඩඩ් ඇරක්. හැබැයි මේ වීඩියෝ එකේ අගදී මම ඔයාලට පෙන්නනවා මේ රුපියල් 1500ක් වටින ලෝ බජට් බෝතලේ ලේබල් එක ගහලා තියෙන ලංකාවේ ගොඩක් අය නොදන්න මානම රහසක්. ඒක දැක්කම ඔයාලා පුදුම වෙයි. Jayani's Diary. අවවාදයයි මෙම වීඩියෝ වයස අවුරුදු 20කට වැඩි ප්‍රේක්ෂකයන් සඳහා පමණක් සුදුසුවේ. මේ මන්දසාර ප්‍රවර්ධනයක් නොවන අතර හුදෙක් රසවින්දනය සහ අධ්‍යාපනය කරුණු සඳහා පමණක් සකසන ලද්දකි. වගකීමෙන් යුතුව භාවිත කරන්න. අපි මුලින්ම මේ බෝතලේ දිහා බලමු. මේක හදන්නේ හංගල තියෙන Acme ලංකා ඩිස්ටිලරිස් ප්‍රයිවට් ආයතනය. මේක මිලිලීටර් 375ක භාගක බෝතලයක්. මේක මිල වෙන්නේ 1500ක් විතරයි. ඒ කියන්නේ අපිට සාමාන්‍ය බියර් කෑන් දෙකක් ගන්න මුදලට අපිට මේ භාගයක් ගන්න පුළුවන්. මේක සැර තියෙන ගයිස් 127.5ක්. ඒ කියන්නේ ගොඩක් සැර නැති ස්මූත් එකට බොන්න පුළුවන් විදිය සැරක්. Jayani's Diary. Subscribe. Jayani's Diary. Subscribe. Jayani's Diary. Subscribe. Jayani's Diary. Jayani's Diary. ගයිස් අපි මුලින්ම මේ නීට් ෂොට් එක try කරලා බලමු. Yes. ඇත්තටම ගයිස් මේ හොඳ සරක් එක්කලා හොඳ ස්මූත් ගතියක් තියෙනවා. ඇත්තටම ගයිස් මෙතන මේ කඩකප්පල්කාරී ක්‍රියාවක් සිදු වුණා. මේ ඒකේ වැඩක් නැහැ. අපි දැන් මේක මේ කොහොමද කියලා රිවිව් එක කියමු. මේක ඇත්තටම මේ හොඳ ස්මූත් ගතියට බොන්න පුළුවන් විදිහේ ඇරක් එකක්. ඒ වුණාට සාමාන්‍යයෙන් අපි මේ ගොඩක් මේ බොන්න ආස නැති විදිහේ එකක් නේ. ඒ වුණාට අවුලක් නැතුව බොන්න පුළුවන්. ඇත්තටම ගයිස් මේකේ මේ රස ගැන කිව්වොත් එහෙම මේකේ එන්නේ මේ අර සැරපොල් පැණි රසක්. අන්න එහෙම එකක්. වැඩේ කියන්නේ මේ පැණි රස නැහැ. ඔයාලා මේක try කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට comment එකක් දාගෙන යන්න. ඔයාලට මේ වගේ ඒ කියන්නේ මේ බෝතලය ගැන මොන වගේ අත්දැකීමක්ද තියෙන්නේ කියන එක ගැන. දැන් මේක on the rocks try කරලා බලමු. ඒකෙන් අපිට පුළුවන් මේකේ තියෙන හරිම රස එළියට ගන්න. Jayani's Diary. Jayani's Diary. Subscribe. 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 එහෙනම් guys අපි මේකේ ඇත්තම රස කොහොමද කියලා බලමු. මේ කොල්ල දෙක මාර ලස්සනයි. Yes. Subscribe. Jayani's Diary. Jayani's Diary. Jayani's Diary. Subscribe. Subscribe. ඉතින් අවුලක් නැතුව බොන්න පුළුවන්. Jayani's Diary. Subscribe. Subscribe. guys අපි හැමෝම හිතාගෙන ඉන්නේ අරක්කු කියන වචනේ හැදුනේ ශ්‍රී ලංකාවේ කියලා. නෑ. මේ නම ආවේ අරාබියෙන්. අරාබි භාෂාවෙන් අරක් කියන්නේ දහඩිය කියන එකට. ඇයි මේකට දහඩිය කිව්වේ? ඒ කාලේ අපේ මිනිස්සු පොල් ගහේ රාර ගන්නකොට ඒ ගස් වලින් බින්දුව බින්දුව වැටෙන දියරේ දැක්කම අරාබි වෙලෙන්දන්න හිතුනේ මේක ඇත්තටම ගහට දාඩිය දාලා තියනවා වගේ කියලා. guys දැන් නම් මටත් දාඩිය දාලා තියෙන්නේ. ඒක මේ පොඩි උනාට වදිනවා. අරාබි ජාතිකයෝ තමයි ලෝකෙට ආසවණේ කියන තාක්ෂණය හොයාගත්තේ. එයාලා ඒ තාක්ෂණය ලංකාවට ගෙනාවට පස්සේ අපේ මිනිස්සු මොකද දන්නවද කරේ? අපේ අය ගාව තිබ්බේ රාඩික මේ මැෂින් වලට දාලා පෙරලා බැලුවා. අන්න එදා තමයි ලෝකේ පළවෙනි
සිලෝන් අරක් එක බිහි වුණේ. ඔයාලා අහලා තියෙනනේ මාකෝ පෝලෝ ගැන. 13 වන සියවසේදී මේ සුප්‍රසිද්ධ දේශ ගවේෂකයා ලෝකෙ වටේ රවුමක් යනකොට අපේ මේ ලංකාවේ අරක්කුත් බීලා තියෙනවා. එයාගේ පොත්වල පවා ලියලා තියෙන මේක පුදුමාකාර විදිහේ මැජික් පානයක් කියලා. ඔයාලා පාටි වලදී පංච හදනව නේද ගයිස්? අපි එක එක පළතුරු දාලා එතකොට රම් වර්ග කැමති විදිහේ මධ්‍යසාර දාලා දන්නවද ඔය පංච කියන එක මුලින්ම ආවේ අපේ අරක්කු වලින් කියලා. 1600 ගණන් වල බ්‍රිතාන්‍ය ජාතිකයෝ ලංකාවට ඉන්දියාවටයි ආවම එයාලගේ බියර් කෑන් ගේන්න බැරි වුණා. ඒ නිසා එයාලා අපේ අරක්කු අරගෙන එයාලා වෙනම කොක්ටේල් එකක් හදුවා. මේකට එයාලා ජාති වර්ග 5ක් දැම්මා. අරක්කු, සීනි, දෙහි, වතුර සහ කුළුබඩු මේ වගේ ಜಾති 5ක් දාපු නිසා හින්දි භාෂාවේ පාංච් කියන වචනෙන් තමයි අද ලෝකෙම පාවිච්චි කරන පංච් කියන වචනේ ආවේ. Jayani's diary. Jayani's diary. බ්‍රිතාන්‍යකාරයෝ මේකට කොච්චර පිස්සු වැටෙනවද කිව්වොත් ලන්ඩන් වල ඉන්න සල්ලිකාරයෝ පවා බිව්වේ මේ අපේ ලංකාවේ අරක්කු තමයි. හැබැයි පස්සේ කාලෙක බ්‍රිතාන්‍යකාරයෝ මේ කැරිබියන් දූපත් අල්ලගත්තාම ඒ තියෙන උක් වලින් ලේසියෙන්ම රම් වර්ග හදන්න පුරුදු වුණා. පොල් ගස් වලින් රා හදනට වඩා උක් ගස් වලින් රම් හදන එක ලේසි. අන්න එහෙම තමයි ලෝකයේ අංක 1ට තිබ්බ අපේ අරක්කු රම් වලට දෙවෙනි වෙලා පස්සට ගියේ. Jayani's diary. Jayani's diary. Subscribe. හරි අපි දැන් එමු මම මුලදී කිව්වා මේ බෝතලේ ගහලා තියෙන ලේබලේ තියෙන රහසට. ගොඩක් අය ලෝ බජට් අරක්කු බොනවා හැබැයි ලේබල් කියවන්නේ නැහැ. මෙතන යටින් රතු පාට ඉරට උඩින් ගහලා තියෙනවා දැක්කද? කොකනට් ස්පීඩ් 90යි නියුට්‍රල් ස්පීඩ් 10යි කියලා. සාමාන්‍යයෙන් ඔයාලා බොන රුපියල් 3000ක් 4000ක් අතර වෙන බෝතල් වල පොල් අරක්කු කියලා ගහලා තිබ්බට ඒ වගේ ඇත්තටම පොල් රා තියෙන 3ක් 5ක් අතර. අනිත් ඔක්කොම නියුට්‍රල් ස්පීඩ්. ඒ කියන්නේ කෘත්‍රිමව හදපු නිහඬ මධ්‍යසාර. හැබැයි රුපියල් 1500ක් වෙන මේ ඇක්මි බෝතලේ කොහොමද කොකනට් ස්පීඩ් 90ක් තියෙන්නේ? මේක ඇත්තක්ද? මම මේ ගැන ලොකු සොයා බැලීමක් කරා. මේ 90 කියන කතාව ඇතුළේ තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි මේගොල්ලෝ ඇත්තටම මේක කරන්නේ